ආයු බොහෝවන් අද වාසනාවන්ත දවසක් රත්නපුර පැල්මඩුල්ලේ ලෙල්ලුපිටිය ගම්මානයේ හඳුගලගේ ධර්මදාස පියතුමන්ගේ අද 65 වන ජන්ම පූර්ණ දිනය තාත්තාට ගොඩාක් ආදරය කරන චමත් පුතා දෙල්හානි දුව වගේම ඒ සෝමාවතී බිරිඳත් දූ පුතුන් සෑම දෙනාම පියසෙනෙහසින් ගෙනෙන උපන්දින විරිඳු ආශිර්වාදයයි මේ පරක් නොවන දරුවන් තැනු පියවරු තමයි දුවේ පුතේ සසර මතුපදින බුදුවරු දරුවන් වත් පලක් තැනු නොඹ දුටුවෙද දෙවිවරු ධර්මදාස අප්පච්චිට කරවන් නිමි ගරු සරු ලෙල්ලුපිටිය ගම්මානේ සිනහවුනත් පින්බර හඳුගලගේ ධර්මදාස පියාව සිහිපත් කරේ උපන්දිනේ පැතුමගෙනි දරු පැට උන්නාදර දීර්ඝායු සැප විඳින්න ළඟට නොවේ කරදර ත් ජීවිතයේ පියා ශක්තිවන්තව බලාගත්ති සෝමවති බිරිඳ ප්‍රේමවන්තව එකම දුවයි තාත්තාට සිටියේ යාලවන්තව පුත්වරු සිව් දෙනාදත් සිටී භක්තිවන්තව අඳුර නොදේ දිවිගමනේ එළිය මවන හිරු සම දුක්විින්දා අම්පච්චිත් ඇතිහින්දා දරුපිම ධර්මදාස පියා නමිනි උපන්දිනේ සුපැතුම තාත්තාට හිමිවේවා නිරෝගි සුව සැපැතම මත් පුතා දෙල්හානි දුවා සමග එක්වෙලා තාත්තාව සතුටු කරයි උපන්නැකත බල බලා හඳුගලගේ ධර්මදාස පියානැනී වැජබිලා දීර්ඝායු සැප ලබන්න